සුබම සුබ දවසක් වේවා කියලා ඔයගොල්ලන් හැමෝටම මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මම ඉසුරුන්දි නෙත්සරා පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ දෙවන වසරේ ඉගෙනුම ලබන උපාධි අපේක්ෂිකාවක්. දේශපාලන විද්‍යාව පිළිබඳ විශේෂවේදී ගෞරව උපාධිය මං හදාරමින් සිටිනවා. මේ YouTube channel එක නිර්මාණය කිරීමෙන් මගේ අරමුණ වුණේ උසස් පෙළට පෙනී සිටින, පෙනී සිටීමට බලාපොරොත්තු වෙන දේශපාලන විද්‍යාව ඉගෙන ගන්න මගේම සහෝදර නංගිලා මල්ලිලාට මා විශ්වවිද්‍යාල තුළදී නව අත්දැකීම් සමග මුසු වෙමින් ලබා ගන්න දේශපාලන විද්‍යාව පිළිබඳ නව දැනුම ඉතාමත් රසබර ලෙස ඉතාමත් සරලව මගේ සහෝදර නංගිලා මල්ලිලාත් එක්ක ඒ දැනුම බෙදාගෙන විශේෂයෙන්ම ඒ අයට ඒ අය සහ මුහුණ දීමට බලාපොරොත්තු වෙන උසස් පෙළ විභාගයේ දේශපාලන විද්‍යාව විෂයට ඒ සාමර්ථ්‍යයක් ලබා ගැනීමට උදව් උපකාර කිරීමට බලාපොරොත්තු වෙන් තමයි මා මේ YouTube channel එක නිර්මාණය කරන්නේ. එමෙන්ම දේශපාලන විද්‍යාව විෂය ක්ෂේත්‍රයට අදාළ විෂය නිර්දේශයේ තියෙන සෑම පාඩමක්ම මා මේ YouTube channel එක හරහා ආවරණය කිරීමට බලාපොරොත්තු වෙනවා. එමෙන්ම අනෙක් කරුණ තමා මං ඉතා සරලව සංක්ෂිප්තව රසවත් විදිහට ඔයාලත් එක්ක ඒ දැනුම බෙදා හදා ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මං ප්‍රාර්ථනා කරනවා මගේ මේ YouTube channel එකෙන් මම මේ යම් හෝ ඔයාලත් එක්ක බෙදා ගන්න කරුණක් ඔයාලගේ උසස් පෙළ විභාගයට අනිවාර්යයෙන්ම පිළිතුරක් ලියන්න දායක වේවා කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් මං ඉල්ලා සිටින්නේ මගේ මේ YouTube channel එකත් එක්ක රැඳී සිටින්න, ඉදිරියේ මා අප්ලෝඩ් කරන වීඩියෝ බලන්න, ඔයාලගේ දැනුම නගා සිටුවා ගන්න, කෙසේ හෝ දේශපාලන විද්‍යාව විෂයට ඒ සාමර්ථ්‍යයක් ලබා ගන්නවා කියලා විශ්වාසයෙන් ඉන්න.